සුබ දවසක් කියලා ඉතින් ප්‍රාර්ථනා කරන සියලුම දෙනාට ඒ වගේම තමයි ZOHO Unboxing YouTube channel එකට ඔයාලා හැමෝම අදත් ආයුබෝවන් කියලා පිළිගන්නවා. ඉතින් අද මම ඔයත් එක්ක කතා කරන්න යොදාගත්තේ ඔයාලට ගොඩක්ම වැදගත් වෙන වීඩියෝ ටොපික් එකක් ගැන කතා කරන්න තමයි අද මම ඔයත් එක්ක මේ වීඩියෝ එක යොදාගත්තේ. ඉතින් සාමාන්‍යයෙන් Binance කරන කෙනෙක් එහෙම නැත්නම් Binance වලට බිගිනර් කෙනෙක් එහෙම නැත්නම් පටන් ගන්න ඉන්න කෙනෙක්ට කොයින් හොයාගන්න විදියක් නෑනේ. ඉතින් මෙන්න මේ කොයින් හොයාගන්න විදියක් ගැන තමයි අද මම ඔයත් එක්ක කතා කරන්න සූදානම් කරගත්. සාමාන්‍යයෙන් ඔයා Binance එකේ ට්‍රේඩ් කරන්න යනවා නම් ඔයාට අනිවාර්යයෙන්ම ඔයාට ස්ටේබල් කොයින් එකක් අවශ්‍ය වෙනවා. එහෙම නැත්නම් මේකේ මිල ඉහළ පහළ වැඩියෙන් යන්නේ නැති ස්ටේබල් වෙලා තියෙන කොයින් එකක් අවශ්‍ය වෙනවා. උදාහරණයක් විදිහට ගත්තොත් USDT වගේ කොයින් එකක් ඔයාට අවශ්‍යම වෙනවා. ඉතින් USDT ඔයාට මිලදී ගන්න ඕන නම් ඔයාට P2P ඔප්ෂන් එක හරහා ඔයාට Binance එකම යූස් කරලා ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් මේකට නම් ඔයාගේ සල්ලි ඔයාගේ වැය වෙනවා. ඉතින් ඇත්තෙන්ම කියනවා නම් ඔයා වෙන එක්කෙනෙක්ට වෙන සෙලර් කෙනෙක්ට USDT සෙලර් කෙනෙක්ට ඔයාට සල්ලි දාන්න වෙනවා. ඒ වගේම තමයි එයාගෙන් තමයි ඔයාට USDT ටික හම්බෙන්නේ. ඉතින් මේ විදිහට තමයි ඔයාට මෙන්න මේ Binance එකේ හම්බ කරන්න පුළුවන් හැකියාව තියෙන්නේ. ඉතින් අද මම ඔයත් එක්ක කතා කරන්න යොදාගත්තේ මෙන්න මේ කියන Binance app එකම use කරලා කොහොමද ස්ටේබල් කොයින්ස් එකතු කරගන්න කියලා තමයි අද මම ඔයත් එක්ක මේ විදිහට කතා කරන්න යොදාගත්තේ. ඉතින් මම හිතනවා ගොඩක් අයට ඇත්තම කියනවා මේ වීඩියෝ එක ගොඩක් වැදගත් වෙයි කියලා. මොකද ඔයාලගේ සල්ලි ඉන්වෙස්ට්මන්ට් එකක් එහෙම නැත්නම් වියදම් වෙන්නේ නැතුව අර නොමිලේම USDT එකතු කරගන්න පුළුවන් හැකියාව තියෙනවා නම් ඔයාට පුළුවන් ඇත්තම කියනවා නම් හොඳ ට්‍රේඩර්ස්ලා වගේම එහෙම නැත්නම් හොඳ ඇනලයිසර් කෙනෙක් වෙලා ඔයාට පුළුවන් හොඳ ට්‍රේඩ් එකක් දාලා ඔයාට පුළුවන් සල්ලි හම්බ කරන්න. right, ඉතින් අපි බලමු කොහොමද කියලා. මෙන්න මේ විදියට ඒ කියන්නේ මම කියපු විදියට Binance app එකම use කරලා කොහොමද කියලා මෙන්න මේ USDT එකතු කරන්නේ කොහොමද කියලා අපි එන වීඩියෝ එකේදී කතා කරමු. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ Binance account එක ඔයාලට බලා ගන්න පුළුවන් විවිධ පාර්ටිෂන්ස් තියෙන. ඉතින් මාකට් තියෙනවා, ඒ වගේම තමයි ට්‍රේඩ්, ඒ වගේම තමයි ෆීචර්, ඒ වගේම තමයි වොලට් කියලා එකකුත් තියෙනවා. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන හෝම් බටන් එක තියෙන්නේ. හෝම් බටන් එක උඩට ඇවිල්ලා ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේක උඩ ඉඳන් පල්ලෙහාට පොඩ්ඩක් මේ විදිහට ස්ක්‍රෝල් කරන්න. ස්ක්‍රෝල් කරාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට මාකට් ප්ලේස් කියලා එකක් ඕපන් වෙනවා. right, ඉතින් මෙන්න මෙතනදී ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන පල්ලෙහාට මේ විදිහට යන්න. පල්ලෙහාට මේ විදිහට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් හැකියාව තියෙනවා. මෙන්න මෙතන තියෙනවා Binance Live කියලා ඔප්ෂන් එක. මෙන්න මේ Binance Live කියන ඔප්ෂන් එක ඇතුළට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මේ වෙලාවේදී ගොඩාක් අය මේ වෙලාවේදී live streaming කරනවායි කියලා ඔයාලට බලා ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් මේ වෙලාවේදී මෙන්න මේ පුද්ගලයන් මේ විදිහට කොළ පාට වැටලා තියෙන මෙන්න මේ වගේ පුද්ගලයන් නැත්තම් කියනවා නම් මේ වෙලාවේදී live stream කරන අය. ඉතින් මේක නිසා ඔයාට කරන්න තියෙන පුංචි දෙයක්. ඉතින් මෙන්න මෙතනට ගිහිල්ලා පොඩි live stream එකකට මෙන්න මේ විදිහට ඇතුළට යන්න. මේ විදිහට ඇතුළට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් හැකියාව තියෙනවා මේ වෙලාවේදී කී දහහක් ඇත්තෙම කියනවා නම් live එකේ ඉන්නවද කියලා. ඉතින් මේ වෙලාවේ 2600 ගානක් ඇත්තෙම කියනවා නම් viewers ලා ඉන්න මෙන්න මේ පුද්ගලයාගේ. ඉතින් ඒවම තමයි ඔයාලට කරන්න තියෙන්නේ. ඔයාලට rewards ලබා ගන්න තමයි තියෙන්නේ. එහෙම නැත්නම් crypto box ලබා ගන්න තමයි තියෙන්නේ. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ ඔයා මෙන්න මේ විදිහට ගියාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට count එකක් යනවානේ. මෙන්න මේ count එක ඔයාලට පුළුවන් මෙන්න මේක උඩ මේ විදිහට press කරගන්න. press කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට message එකක් එනවා. මෙන්න මේ message එකේ ඔයාලට තියෙන්නේ මෙන්න මෙතන තියෙන රතු පාට button එක මේ විදිහට press කරන්න. press කරාට පස්සේ ඔයාලට කරන්න දෙන්නේ මෙන්න මෙතන enter button එක දෙන්න. enter button එක දුන්නට පස්සේ ඔයාලට reward එක pending විදිහට ඔයාලට පෙන්වන්න කරනවා. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ නැවතත් ඔයා මෙන්න මෙතනට යන්න. මෙතනට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට කොළ පාටින් පෙන්නනවා ඔයාගේ reward එක මේ විදිහට ඔයාට ලැබෙන්න තියෙනවායි කියලා. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ විදිහට live එකේ ඉන්න. හිටියට පස්සේ මෙන්න මේ time එක ගියාට පස්සේ ඔයාලට පුළුවන් ඔයාගේ reward එක කිසිම ප්‍රශ්නයක් නැතුව claim කරගන්න පුළුවන් හැකියාව තියෙනවා. right, ඉතින් පොඩි වෙලාවක් ඉඳිමු මේක මේ time එක ගිහිල්ලා ඉවර වෙනකන්. ඉවර වුණාට පස්සේ අපි බලමු කොහොමද කියලා ඔයාලට reward එක ඒ විදිහටම හම්බ වෙනවද කියලා බලන්න. ඉතින් මම පොඩ්ඩක් වීඩියෝ එක ස්පීඩ් කරන්න. එහෙම නැතුනොත් ඔයාලට මෙන්න මේ live stream එක දිගටම බලන් ඉන්න සිද්ධ වෙන නිසා. right, ඉතින් තව තප්පර 48යි 47යි. ඉතින් මේ ටයිම් එක ගිහිල්ලා ඉවර වෙනකම් බලමු කොහොමද කියලා ඔයාගේ reward එක හම්බ වෙනවද කියලා අපි ඉක්මනටම බලමු.
රයිට් ඉතින් දැන් දැක්කනේ ඔයාට මෙන්න මේ විදියට මෙන්න මේ පුද්ගලයාගෙන් ඔය your comment is correct කියලා ඔයාට මැසේජ් එකක් ඇවිල්ලා තිනවා. ඒක තමයි open button එකක් මේ විදියට ඇවිල්ලා තියෙනවා. ඉතින් දැන් ඔයාට කරන්න දෙන්නේ මෙතන open button එක මේ විදියට ඔබා ගන්න. එබුවට පස්සේ ඔයාගේ රිවෝඩ් එක මෙන්න මේ විදියට ඇවිල්ලා තියෙනවා. ඉතින් මේ වෙලාවේදී ඇත්තම කියනවා BTTC coin මේ වෙලාවේදී 176 ප්‍රමාණයක් මට ඇවිල්ලා තියෙනවා. ඉතින් ඔයාලට මේ 176 ප්‍රමාණය මේක හැමතිස්සෙම හම්බෙන්නේ නැහැ. ඉතින් ඔයාලට 1000 ගණන් 2000 ගණන් හම්බෙන්නත් ඉඩ තියෙනවා. ඉතින් ඒක නිසා ඔයාලට පුළුවන් මෙන්න මේ විදියට ඔයාට live sessions වලට ඔයාට එකතු වෙලා ඔයාට මේ විදියට coin එකතු කරගන්න පුළුවන් හැකියාව තියෙනවා. right ඉතින් අපි පොඩ්ඩක් බලමු මෙන්න මෙතන තියෙන මැසේජ් එක මෙන්න මෙතන send crypto box කියලා එකක් තියෙනවානේ. මෙන්න මේක උඩ පොඩ්ඩක් අපි ක්ලික් කරගමු. ක්ලික් කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා ඔයාට කලින් හම්බුනේ 176නේ. ඒ වගේම තමයි අනිත් පුද්ගලයන්ට කොච්චර හම්බුණාද කියලා ඔයාට මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් ඔයාට වඩා වැඩියනොත් හම්බෙච්ච ගොඩාක් අය ඉන්නවා. ඉතින් මෙන්න මේ විදියට ඔයාට පුළුවන් විවිධ live sessions වලට එකතු වෙලා ඔයාට පුළුවන් ඔයාට ඇතිතරම coin හොයා ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් මෙන්න මේ පුද්ගලයා ඇත්තම කියනවා නම් ගොඩාක් වෙලාවට ලබා දෙන්නේ BTTC කියන coin එක. ඉතින් ඒ වගේම තමයි ඔයාට USDT එවැනිම Ethereum මෙන්න මේවා ගොඩාක් කොයින් වර්ග ගොඩාක් අය ලබා දෙනවයි කියලත් අමතක කරන්න එපා. ඉතින් මම මේකෙන් පොඩ්ඩක් බැක් වෙන්නම්. බැක් වුණාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙන තවත් live sessions ගොඩාක් තියෙනවා. ඉතින් මෙන්න මේ පුද්ගලයන් කොහොමද දෙනවද කියලා අපි පොඩ්ඩක් බලමු. ඉතින් මෙතනට ගියාට පස්සේ මේ පුද්ගලයා මේ වෙලාවේදී නම් ඇත්තම කියනවා නම් ක්‍රිප්ටෝ බොක්ස් එකක් ලබා දීලා නැහැ. ඉතින් ඔයාට පුළුවන් මෙන්න මේ විදියට පල්ලෙහාට ස්ක්‍රෝල් කරගෙන යනකොට විවිධ අය ක්‍රිප්ටෝ බොක්ස් ලබා දීලා තියෙනවා නම් ඔයාට මෙන්න මෙතන උඩින් බලා ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් මම පොඩ්ඩක් මේ විදිහට පල්ලෙහාට දිගටම අරගෙන යන්නම් තියෙනවද කියලා බලන්න. ඉතින් ඔයාට මේ වෙලාවෙදි නම් ඇත්තෙම කියනවා නම් බලා ගන්න විදියක් නැහැ. මොකද මේ තියෙන්නේ මෙන්න මේ පුද්ගලයා නැවතත් මේ විදිහට ක්‍රිප්ටෝ බොක්ස් ලබා දීලා තියෙන්නේ. ඉතින් අපිට පුළුවන් නැවතත් මෙන්න මේ අයිකන් එක උඩ මේ විදිහට ප්‍රෙස් කරාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට නැවතත් රතු පාට බටන් එක ප්‍රෙස් කරලා ඔයාට නැවතත් කරන්න තියෙන්නේ මේ විදිහට enter බටන් එක ප්‍රෙස් කරන්න. ඉතින් ඔයාට බලා ගන්න පුළුවන් නැවතත් pending rewards කියලා අපිට ඇවිල්ලා තියෙනවා. ඒ වගේම තමයි මේක උඩ නැවතත් ක්ලික් කරන් පස්සේ ඔන්න reward එක අපිට නැවතත් enable වෙලා තියෙනවා. ඉතින් මේ විදිහට ඔයාට time එකෙන් time එකට ඔයාට පුළුවන් මේ විදිහට crypto box එකතු කරන්න. ඉතින් ඒ වගේම තමයි ඔයා මේ විදිහට crypto box එකතු කරලා ඔයාට පුළුවන් USDT සහ අදාළ coin pair එක තෝරලා ඔයාට පුළුවන් USDT ඔයාට ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් අනිවාර්යයෙන්ම ඔයාට මේ ට්‍රික් එක අනුගමනය කරොත් ඔයාට නොමිලේම ක්‍රිප්ටෝ දිනා ගන්න පුළුවන් හැකියාව තියෙනවා. right ඉතින් දැන් දකින්නේ නැති කොහොමද කියලා මම මගේ account එකෙන් එහෙම නැත්නම් මගේ Binance account එක use කරලා කොහොමද කියලා නිකන් ඉඳන්ම ඇත්තෙන්ම කියනවා නම් දවසට coins එකතු කරන්නේ කොහොමද කියලා ඔයා දැක්කනේ. ඉතින් මෙන්න මේ විදිහට තමයි ඔයාලටත් පුළුවන් Binance app එකම use කරලා ඇති තරම් coin දවස ගානේ earn කරන්න පුළුවන්. එහෙම නැත්නම් හොයන්න පුළුවන් හැකියාව තියෙන්නේ. right ඉතින් ඒ වගේම තමයි ඔයාලට තවත් දෙයක් මම මතක් කරන්න ඕනේ. මොකද කියනවනම් මෙන්න මේ ඔයා එකතු කරන coins වල up and downs ඔයා අනිවාර්යයෙන්ම බලන්න තවද කරන්න එපා. මොකද කියනවනම් සාමාන්‍යයෙන් ඔයාලගේ BTC ප්‍රමාණයක් තියෙනවා කියලා හිතන්නකෝ. ඉතින් මෙන්න මේ BTC එකක් සාමාන්‍යයෙන් $26000 තියෙනවා කියලා හිතන්නකෝ. ඉතින් එහෙම වුණොත් මෙන්න මේ $26000ට වඩා 30000ට ගියොතින් ඔයාට පුළුවන් ඔයාගේ ළඟ තියෙන coin ටික එහෙම නැත්නම් BTC coin ටික ඔයාට sell කරන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් ඒ විදිහට sell කරොත් ඔයාට සාමාන්‍ය හොඳ ලාභයක් තියාගෙන ඔයාට මෙන්න මේ BTC ටික විකුණලා ඔයාට හොඳ ලාභයක් ලබන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් මෙන්න මේකත් අමතක නොකර ඔයා හොඳ follow up එකේ ඉන්නත් කියලා මම මතක් කරනවා. right ඉතින් මෙන්න මේ විදිහට තමයි ඇත්තෙන්ම කියනවා නම් ඔයාට Binance එක use කරලා නොමිලේම coin එකතු කරන්න පුළුවන් හැකියාව තියෙන්නේ. එහෙම නැත්නම් USDT වගේ stable coins ඔයාට ගන්න පුළුවන් හැකියාව තියෙන්නේ. මෙන්න මේ ක්‍රමය අනුගමනය කරලා තමයි. ඉතින් මම හිතනවා ඔයාලට ගොඩාක්ම ඉන්ටරෙස්ටිං වෙන්න ඇති කියලා අද වීඩියෝ එක. මොකද කියනවා නම් ඔයාට නිකන් ඉඳන්ම ඇත්තෙන්ම කියනවා නම් හොඳ coin ප්‍රමාණයක් මටත් හම්බුණා. ඒක තමයි ඔයාටත් හම්බෙවි කියලා මම හිතනවා. ඉතින් මේ වීඩියෝ එක අනිවාර්යයෙන්ම ඔයාලට වැදගත් වුණා නම් අනිවාර්යයෙන්ම වීඩියෝ එක ෂෙයා කරන්න අමතක කරන්න එපා. ඉතින් ඒකම තමයි අලුත් මෙම්බර් කෙනෙක් නම් අපේ channel එකට අනිවාර්යයෙන්ම පල්ලෙහා තියෙන අතපට subscribe button එක press කරලා අපිත් එක්ක එකතු වෙන්නත් කියලා අමතක කරන්න එපා. ඉතින් like button එක තියෙනවා like button එක press කරන්න, comment එකක් දාන්න.
ඉතිං තවත් දවසක මේ වගේ අලුත් වීඩියෝ එපිසෝඩ්ඩයක් අරගෙන නැවතත් මං වාලාගට එන්න. ඉතින් එතකං ඔයාලා හැමෝන්ටම සුවදයි සතියක් කියන එක මං අදට මං එන වීඩියෝ එක නවත්තනවා. එනම් ඔයාලා හැමෝන්ටම සුවදයි සතියක්.